මම අද යන්නේ සුපිරි බිරියානි ලෝකෙට. මරු! අම්මෝ පිස්සු හැදෙනවා. යාළුවනේ බිරියානි වලට දාන චිකන් හැදෙන්නේ මෙතනින්. මේ චිකන් පැටව් ස්වේච්ඡාවෙන් තමයි බිරියානි වලට බිලි වෙන්නේ. මේ තියෙන්නේ අපේ ලෝකේ කළු ගඟ වගේ මේ ලෝකේ තියෙන බිත්තර ගංගාවක්. පිස්සුනේ. මේක නම් පට්ට රසක්. මේ ලෝකේ සිටිසන් ගත්තනම් අලියෙක් වගේ මහත් වෙන්න පුළුවන් සනිකව. මේ තියෙන්නේ අපේ කුරුම්බ ගස් වගේ මෙහෙ තියෙන බිරියානි ගෙඩි. ඔයාලට මේ ගෙඩි වල ඇට ඕන නම් කියන්න. මේ වහින්නේ හොදි වැස්සක් යාළුවනේ. මේ ලෝකේ බිරියානි කන්න පට්ට හොදි එකක් මේක. මම දැන් මෙහෙ ඉන්න රජාව හම්බ වෙන්න යන්නේ. ආ. මේ බලන්න පෙට්‍රල් වෙනුවට පොල් තෙල් ගහන්නේ මෙහෙ. දෙයියනේ මේ මාලිගාවත් චේන මහා ප්‍රාකාරය වගේ. මෙහෙ රජා මටන් බිරියානිලු වැඩිපුරම කන්නේ. අපි ඇතුළට ගිහින් බලමු. මේ ඉන්නේ මේ ලෝකේ බිරියානි රජා. මේ රජාට ඕකේ ගුදසායි අනකවරම් දෙස්තෝ ජපන් භාෂාව පුළුවන්ලු. මේ තියෙන්නේ රාජමාලිගාවේ සුසාන භූමියක්. අම්මෝ මෙතනම් බයත් හිතෙනවා. බිරියානි භූතයෝ ඉන්නේ මෙහෙ. අම්මෝ අචින්ති තම්පි භවතෝ වගේ හිතපු දේ නෙවෙයි වුනේ. මේක නම් භූත.